ආදරෙන් පිළිගන්නවා ටෝක්‍රේන්ස් විරකස් චැනල් එකට කොට වැදෙන ඔයගොල්ලෝ හැමෝම. විසිත කාමරය, සාලය, එහෙමත් නැතිනම් ලිවිං රූම් එකේ මේක් ඕවර් එකක් කරන්න කියලා කොටක් දෙනෙක් ඉල්ලලා තිබුණ නිසා ඔන්න අපි අද සාලය ලස්සන කරගන්න යන්නේ. මෙතන ඉඳන් අපි බලමු පියවරෙන් පියවර කොහොමද සාලයට අලුත් පෙනුමක් දෙන්නේ කියලා. මගේ සාලේ එක් බිත්තියක් හැර අනිත් සියලුම බිත්ති සුදු පාටයි. මම කලින් කර්ටන් තෝරගෙන තිබුණේ ක්‍රීම් සහ ලා දුඹුරු පාටින්. කර්ටන් වෙනස් කරන්න විශාල මුදලක් වැය වෙන හින්දා ඒ කර්ටන් පාවිච්චි කරන්න මම තීරණය කරා. පුටු කට්ටලයට හොඳ නිමාවක් එන්නේ ඊට යටින් කාපට් එකක් එහෙම නැත්නම් බුමු තුරුණු තියෙන කොටයි. ගෘහ භාණ්ඩවලට ගැලපෙන්න මම ලා දුඹුරු පාට කාපට් එකක් තෝරගත්තා. දැන් අපි අපේ කොටස් 3ක ලී සෝෆාව මෙතනට අරන් එනවා. මම කලින් පාවිච්චි කරලා තිබුණේ ක්‍රීම් සහ තැඹිලි මිශ්‍ර කුෂන් කොට්ට වුණත් මේ වතාවේදී වෙනස් පෙනුමකට යන්න තමයි හිතාගෙන ඉන්නේ. අපි තවත් දවසක අලුත් වීඩියෝ එකකින් කතා කරමු කුෂන් කොට්ට විතරක් මාරු කරලා කොහොමද සාලේ පෙනුම වෙනස් කරගන්නේ කියලා. මේ සෝෆා කට්ටලයකට වීදුරු මුහුණතක් තියෙන මේ වගේ ස්ටූල් එකක් තියෙනවා. දුඹුරු සහ රතු කියන්නේ එකට යන උණුසුම් වර්ණ. රතු වර්ණයෙන් රොයල් ලුක් එකක් ගන්න පුළුවන්. ඉතින් මම රත්රන් පැහැයෙන් වැඩ දෙමු ගෙත්තමක් සහිත රතු පාට කුෂන් කවර මේ විදිහට පාවිච්චි කරනවා. සුදු පාට ටේබල් මැට් එකක් උඩට කහ තැඹිලි ක්‍රීම් සහ සුදු මිශ්‍ර මල් පොදනක් මේ විදිහට තිබ්බා. ආලේ වම් කෙළවරේ තියෙන මේ පරණ ටීවී ස්ටෑන්ඩ් එක උඩටත් මම සුදු පාට ටේබල් මැට් එකක් පාවිච්චි කරා. උණුසුම් වර්ණ රාශියක් මැද තරමක් එළිය වර්ණයක් ගැනීම තමයි මගේ අරමුණ වෙන්නේ. උඩ කොටසේ රතු, කළු සහ ගෝල්ඩ් පාට මේ මැටි බඳුන තියලා පහළ කොටසේ තරමක් පැරණි මෙන්න මේ පිත්තල පිඟාන රඳවගමු. තවත් රතු තැඹිලි මැටි බඳුන් කීපයක් වගේම මඩි ප්ලාන්ට් එකකුත් මම මෙතෙන්ට එකතු කරා. ඒ වගේම ඉටිපන්දම් කීපයක් දැල්ලපුවාම අමුතු ලස්සනක් එතෙන්ට එකතු වෙනවා. විශේෂයෙන්ම උත්සවයක් වෙලාවකදී මේ විදිහට ඉටිපන්දම් රඳව ගන්න පුළුවන්. සාලේ දකුණු කෙළවරේ තියෙන මාළු ටැංකිය උඩට ඉන්ඩෝ ප්ලාන්ට් එකක් එකතු කරගත්තම කොළ පැහැයත් මේ වර්ණ කණ්ඩායමට එකතු වෙනවා. මම ඒකට මෙන්න මේ වගේ රැඳවුමක් පාවිච්චි කරා. ඊට යටින් සුදු පාට බඳුනක් තියන්නේ බිත්ති සහ ටේබල් මැට් වලට ගැලපෙන්න. ඒ දෙපසින් ඩල් ගෝල්ඩ් සහ රතු බඳුන් තියාගත්තා. කොකඩාමා ක්‍රමයට සෑදූ මනි ප්ලාන්ට් එකක් මේ කොනේ එල්ලෙන්න තියාගමු. තිරරිදි දෙකක් අතර මෙන්න මේ හිස් සිටේ මේ වගේ රැඳවුමක් එල්ල ගන්නවා. එතන මම සුදු පාට සෙරමික් බඳුනක මනි ප්ලාන්ට් එකක් තියාගන්නවා. ඒ වගේම මේ චූටි ඕනමන්ට් එකත් මම එතෙන්ට එකතු කරා. ටස් දෙකක මේ පුටු අසල බිමට මම ගල් ඇහැවලින් වියපු පාපිස්සක් උඩ මේ වගේ කොන්ක්‍රීට් කොලින් හදපු ස්ටෑන්ඩ් එකක් තියලා ඒක උඩ මැටි බඳනක් තියාගන්න යන්නේ. එකට සාලේ වම්පස ජනෙල් පෙළ ළඟ මේ වගේ පුටු දෙකක් තියාගත්තා. ඒකට මම තැඹිලි වර්ණයේ කුෂන් කොට්ට පාවිච්චි කරනවා. මේ වගේ දීප්තිමත් වර්ණවලට ගොඩක් කැමති කෙනෙක්. අපි දැක්කේ සාලේ එක් පසක්නේ මේ තියෙන්නේ අනිත් පැත්ත. මම මෙතනින් ඝන දෙවි පින්තූරයක් තියාගත්තා. ඊළඟට පුද පිළිමේ ළඟින්ම මනි ප්ලාන්ට් වලින් හදපු මේ වගේ වාචනයක් මෙන්න මේ වගේ පුංචි ඕනමන්ට් එකකුත් තියාගත්තා. මෙතන තියෙන රත්රන් පාට සමරු වලට ගැලපෙන්න රත්රන් පාට රාමුවක් සහිත චිත්‍රයක් මම මෙතනින් එල්ලගත්තා. තිනිනුත් මම මනි ප්ලාන්ට් එකක් තිබ්බා. තින සුදු පිටියේ මම පින්තූර දෙකක් එල්ල ගන්නවා. දැන් අපි මේ ඔක්කොම එකතු කරගත්තට පස්සේ දවල් සහ රාත්‍රී කාලයේදී මේ ලිවිං රූම් එකේ පෙනුම කොහොමද කියලා බලමු.